බෝංචි ඇට පැකට්ටුවක ඇති බෝංචි ඇට සියල්ලෙන්ම පැළ ලැබෙන අතර ඒවා අතුරෙන් රෝග සහිත පැළයක් ලැබීමේ සම්භාවිතාව 0.02කි. මෙම බෝංචි ඇට 300ක් පැළ කරන ලද ගොවිපළක රෝගී පැළ කීයක් බලාපොරොත්තු විය හැකිද? මෙතනදී අපි කරන්නේ රෝගී පැළයක් ලැබීමේ සම්භාවිතාව වන 0.02 වැඩි කරනවා බෝංචි ඇට ගණන, ඒ කියන්නේ 300. උත්තරය පැළ 6යි. මේ ගාන හදන හැටි බැලුවොත් 0.02 වැඩි කිරීම 300. ඒ කියන්නේ 300 අපිට ලියා ගන්න පුළුවන් 3 වැඩි කිරීම 100. එතකොට 0.02 වැඩි කරන්න ඕන 100න්, 100න් වැඩි කරනවා කියන්නේ 0.02 ස්ථානීය අගය විශාල වෙනවා. ඒක 10 ගුණාකාර දෙකකින් විශාල වෙන්නේ. එහෙනම් එතන උත්තරේ එනවා 2. දැන් අපිට තියෙන්නේ 2 වැඩි කරන්න 3න් දෙවරක් 3 6යි.